මේ මගුලේ නිදි කුඹ කටුත් යන්නේ නෝ ඒ ඇස්සේ. මේ ඕ කලබල ගන්න එපා, කලබල ගන්න එපා. හරි, කලබල කරන්නේ නෑ. රුවන් අයට මං කිව්වේ මෙන්න මේ ගහ තමයි ගහ. හරි හරි ඕකේ කලබල ගන්න එපා, කෑ ගහන්න එපා. හරි හරි මේ ගහට නැගනේ. හරි. මල්ලි මං ගහට නැග්ගට පස්සේ පල්ලෙහා පොඩ්ඩක් බලපන් ඈ. හරි. හරි හරි මං බලන්න. හරි කෑ ගහන්න එපා, කෑ ගහන්න එපා, කලබල ගන්න එපා. හරි හරි මට බැලන්ස් එක තියෙනවා. හරි. මේ ගහ පොඩ්ඩක් මල්ලි ඇදේට තියෙන්නේ. මල්ලි මං මේ නගින ගහ හරි නේද? අර ලනු වලල්ල නැතුව බැලන්ස් එක ගන්න අමාරුයි බං. ලනු කරලා නම් ගෙනාවා ඕනද අයියට? ඕනද කියලා අහන ගස්ට බොට්ට පාළු. ඕක දාපන්. ආ ඉන්න මම දාන්න. හරි කෑ ගහන්න එපා, කෑ ගහන්න එපා, කලබල ගන්න එපා, කලබල ගන්න එපා. හරි හරි කලබලයක් නෑ අයියා හිමීට නගින්න මං ෂේප් එක මෙතන ඉන්න. යකෝ ඔය ඔතනට වෙලා බහිරව පිළිමෙට සාම්ප්‍රාණි අල්ල වගේ ඉන්න නැතුව බලපන් අයිතිකාරය එනවද කියලා. මේ නෑ, ගහත් ඉස්සර කවුරුත් ආවේ නෑ. ඒ සමීර මල්ලි මේ පොල් ගෙඩි 10ක්වත් කඩාගත්තොත් එක පොල් ගෙඩියක් කීය ගානේ දෙන්න පුළුවන් වේද බං අපිට? පොල් ගෙඩියක් 100. කෑ ගහන්න එපා, කලබල ගන්න එපා, අයිතිකාරය කෑ ගහන්න එපා. අයිතිකාරය ආවේ නෑ ඉන්නකො කියනකම්. සමීර මල්ලි මේ මෙතන උඩට මුළු වත්ත පළාතම පේනවා ඈ. අම්බෝ අක්කර ගානක් එනකම් පොල්. ඒක තමයි ගොඩක් ඔය ආච්චිලා එහෙම මේ වත්තෙන් තමයි. ඕ කෑ ගහන්න එපා, කෑ ගහන්න එපා, කලබල ගන්න එපා, බැලන්ස් එක නැතුව. බැලන්ස් එක නැත්තම් බෑ බං රුවන් අයියේ. මොන මගුලද මේ කතා කරන්න එපා කෑ ගහන්න එපා කියලා. යකෝ කෑ ගහන්න කතා කරන්න එපා කියන අයිතිකාරය ලැබුණා දෙන්නටම ගුටි කන්න වෙනව නේද? මේ බලපන් මම මේ නගින ගහ හරිද කියලා. ගහ හරි බං. ආ ගහ හරි නම් එච්චරයි. අනේ බැලන්ස් එක නැතුණා පොඩ්ඩක් මල්ලි. අනේ රුවන්.